මේ තියෙන්නේ ලංකාවේදී රුපියල් 2600කට විතර ගන්න පුළුවන් වෙන මිල අඩුම ලොකුම ඩිස්ප්ලේ එකක් තියෙන T900 Ultra කියන ස්මාර්ට් වොච් එක. ඉතින් අද වීඩියෝ අපි මෙන්න මේ T900 Ultra කියන ස්මාර්ට් වොච් එක ගැන කතා කරමු. වීඩියෝ එකට යන්න කලින් ටෙක්නොසුට් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අපි මුලින්ම box එක වටේ මොනවද තියෙන කියලා බැලුවොත් මේ විදිහට අපිට box එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී ස්මාර්ට් වොච් එකේ පිච් එකක් වගේම T900 Ultra කියලා තියෙනවා වගේම මේකට ලොකු ඩිස්ප්ලේ එකක් තියෙනවා 2.09 inches. ඒ කියන්නේ ආසන වශයෙන් 2 inches ඩිස්ප්ලේ එකක් තියෙනවා, ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ වගේම අනිත් සයිඩ් එකේ මේ වොච් එක ෆෝන් එකට කනෙක්ට් කරන ඇප් එකේ ඔය එකක් බලා ගන්න පුළුවන් වෙනවා. සහ සයිඩ් එකේ T900 Ultra කියලා වගේම ස්පේස් ග්‍රේ ඇලුමිනියම් කේස් එකක් ලු මේකට තියෙන. ඒ කියන්නේ වොච් එක වටේ ස්පේස් ග්‍රේ ඇලුමිනියම් කලර් එකකින් තියෙන්නේ. ඒ වගේම පහළ 49mm ස්ට්‍රැප් එකක් මේ ස්මාර්ට් වොච් එකට තියෙන්නේ. ඒ වගේම බොක්ස් එකේ පිටිපස්සේ මේක වයර්ලස් charge කරන charger එකේ පික් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපේ T900 Ultra watch එක තියෙනවා. ඉතින් මම දැන් මේ පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ මේ watch එකට එන ස්ට්‍රැප් දෙකක් තියෙනවා. ඊට පස්සේ අන්තිමට watch එකේ charger එක බලා ගන්න පුළුවන් වෙනවා. දැන් අපි මුලින්ම මේ watch එකට හම්බෙලා තියෙන ස්ට්‍රැප් එක සෙට් කරගනිමු. ඉතින් මේ ස්ට්‍රැප් එක නිර්මාණය කරලා තින්නේ රබර් වලින් සහ මේ ස්ට්‍රැප් එකේ හැමතැනම වගේ අපිට මේ විදිහට හෝල්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේවා තියෙන්නේ අපි watch එක අතට බැඳගත්තට පස්සේ අතින් ලිස්සලා යන්නේ නැති වෙන්න. කොහොම නමුත් මේ watch එකේ මේ ස්ට්‍රැප් එකේ තියෙන ඩිසයින් එක නිසා watch එක අතට බැඳගත්තට පස්සේ ගොඩක් වෙලා කිසිම අවුලක් නැතුව watch එක අතේ බැඳගෙන ඉන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ watch එක වටේ මොනවද තියෙන කියලා බැලුවොත් මේ watch එකේ ෆ්‍රේම් එක නිර්මාණය කරලා තින්නේ ඇලුමිනියම් වලින්. ඊළඟට watch එකේ දකුණු පැත්තේ මේ විදිහ අපිට ස්ක්‍රෝල් කරන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් මේක ස්ක්‍රෝල් කරන්න විතරක් නෙමෙයි අපිට මේක ක්ලික් කරන්නත් පුළුවන්. ඉතින් ඊට පල්ලෙහායින් මේක තියෙන මයික්‍රොෆෝන් එක තියෙනවා. ඉතින් මයික්‍රොෆෝන් එකටත් පල්ලෙහායින් මේක තියෙන බෑක් බටන් එක පවර් ඔන් ඔෆ් කරන බටන් එක තියෙනවා. ඊට පස්සේ watch එකේ අනිත් පැත්තේ ගත්තොත් අපිට මේ විදිහේ ස්පීකර්ස් එකක් බලා ගන්න පුළුවන් ස්පීකර් හෝල්ස් ටික. ඉතින් ඊට පල්ලෙහායින් අපිට කස්ටමයිස් කරන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් මේ බටන් එක එවුවට පස්සේ වෙන්න ඕනේ ඇක්ෂන් එක වට සෙටින්ග්ස් වලින් මාරු කරන්න පුළුවන්. ඉතින් අපි ඒකත් බලමු කොහොමද කරන්න කියලා. ඒ වගේම watch එකේ පිටිපස්සේ මේ විදිහේ heart rate sensors ටික තියෙනවා. ඉතින් watch එකේ ඩිස්ප්ලේ එක විදිහට තියෙන්නේ 2.09 inches LCD ස්ක්‍රීන් එකක්. ඉතින් දැන් අපි මේ watch එක ඇතුළට ගිහින් බැලුවොත් ඔයාලට මේ ඕනෙම බටන් එකක් ක්ලික් කරලා මේ watch එක on කරගන්න පුළුවන්. ඉතින් on කරගත්තට පස්සේ මේ විදිහේ මුලින්ම බලා ගන්න පුළුවන් මේ watch එකේ තියෙන watch faces. ඉතින් මේ watch faces වලට මාරු කරගන්න පුළුවන් වෙනවා මේ scroll කරන බටන් එක scroll කරලා. සහ සමහර watch faces වලින් ක්ලික් කරලා ඒ වගේ colors වෙනස් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන watch faces වලට අමතරව ඔයාලට additionally watch faces add කරගන්නත් පුළුවන් මේකට හම්බෙලා තියෙන app එකෙන්. ඉතින් මේක කරන් Google Play Store එකෙන් iWatch Pro කියන app එක download කරගන්න ඕනේ. ඉතින් මේක download කරාට පස්සේ ඔයාගේ phone එකේ තියෙන Bluetooth වලට මේ watch එක connect කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි watch එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා set කියලා එකක්. ඉතින් මේ set කියන එකේ dial settings කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට categories වලට වෙන් කරලා watch faces ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී 100කට 200කට වැඩියෙන් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ හැම එකම මේ install කියන බටන් එක ක්ලික් කරලා ලේසියෙන්ම වගේ watch එකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මෙතනින් ඔයාලට එක watch face එක එකපාරකට add කරගන්න පුළුවන් ඉන්නේ. මොකද මේකේ watch faces 7ක් තියෙනවා මේ watch එකේ. මේ watch faces 7න් 6ක්ම මේකට built in එනවා. ඔයාලට එකයි වෙනස් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඒක අවුලක් නැහැ කියලා මේ වගේ price range එකකට. කොහොමද මේ watch එක ඇතුළේ ඉඳන් අපි දකුණු අත පැත්තට ස්ලයිඩ් කරොත් මේක තියෙන split screen එක තියෙනවා. ඉතින් මෙතනදී date එක time එක සහ එතනදී apps 4ක් තියෙනවා. එතනදී මේ apps ටික click කරලා අන්න ඒවා open කරගන්න පුළුවන් ලේසියෙන්ම වෙන්න මෙතනදීම. ඉතින් පහළ ඉඳන් උඩට ස්ලයිඩ් කරොත් අපිට මේක තියෙන control panel එක තියෙනවා. ඉතින් මෙතනදී option 6ක් තියෙනවා. පළවෙනි එක තමයි අපිට Bluetooth call off කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා මේක off කරලා තියෙනවා නම් ඔයාගේ phone එකට එන call මෙන්න මේ watch එකට එන්නේ නැහැ. ඊට පස්සේ අපිට music control කරන්න පුළුවන් එක තියෙනවා. ඉතින් මෙතනදී ඔයාට ලේසියෙන්ම music control කරගන්න පුළුවන්. ඊටත් පල්ලෙහායින් අපිට මේක තියෙන flight mode එක තියෙනවා. ඉතින් මෙතනදී Bluetooth සම්පූර්ණයෙන්ම off වෙලා යනවා. ඊට පස්සේ අපිට මේක තියෙන do not disturb mode එක තියෙනවා. ඉතින් මෙතනදී watch එක vibrate වෙනවා වගේ දේවල් වෙන්නේ නැහැ මේක on එකේ තියෙද්දි. ඊට පස්සේ මෙතන flashlight කියලා option එකක් තියෙනවා. ඉතින් මෙතනදී watch එකේ display එක සුදු පාට වෙලා brightness උපරිම වෙන එක තමයි වෙන්නේ. ඊළඟට මෙතනදී style කියලා එකක් තියෙනවා. ඉතින් මේක click කරාට පස්සේ watch එකේ home screen එකේ තියෙන styles වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී styles 6ක් තියෙනවා. ඊළඟට ඔබේ නම් පල්ලෙහාට ස්වයිප් කරොත් මේකේ තියෙන notification panel එක තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ phone එකට එන හැම notification එකක්ම මෙන්න මෙතෙන්ට තමයි එන්නේ. ඊළඟට watch එකේ මේ scroll කරන බටන් එක ක්ලික් කරලා home screen එකට යන්න පුළුවන්.
ඉතින් මෙතනදී අපිට ඇප්ස් ගොඩාක් තියෙනවා වගේ තමයි එකපාරටම බලා ගන්න පුළුවන් වෙන. නමුත් මෙතන එකම ඇප් එක දැන් දෙකක තුනක තියෙනවා. කොහොම නමුත් මේ watch එකේ තියෙන heart rate ECG sport modes වල නම් මට කිසිම accuracy එකක් බලාගන්න පුළුවන් වුණේ නැහැ. මොකද මේ වගේ ගානකට අපිට කොහොමත් accuracy එකක් බලාපොරොත්තු වෙන්න බැහැනේ. කොහොම නමුත් ඒව use කරද්දි මේ පිටිපස්සේ තියෙන light ටික නම් පත් වෙනවා. ඒ වගේම මේ watch එක phone එකට connect කරලා තියෙනකොට අපිට phone එක use කරන්නේ නැතුව watch එකෙන්ම calls ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම හොඳ feature එකක්. මොකද ගොඩක් smart watch වල calls cut කරන්න විතරයි පුළුවන්. ඒ වගේම watch එකට contacts add කරගන්නත් පුළුවන්. ඉතින් මෙතනදී phone එකේ තියෙන ඔක්කොම contacts ටික ඉන්නේ නැහැ. ඉතින් මෙතනදී phone එකේ app එකට මුලින්ම ගිහින් එතනදී set කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට frequent contacts කියලා තියෙනවා. ඉතින් අන්න ඒක click කරලා ඔයාලට මේ plus button එක click කරලා ඒක tag එකේ name එක සහ number එක ලේසියෙන් add කරගන්න පුළුවන්. ඊළඟට ගොඩක් smart watch වල notification ඔක්කොම එකට තමයි පෙන්වන්නේ. නමුත් මේ watch එක අපිට ඒවා වෙනම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. තවත් විශේෂම දෙයක් විදිහට මේකේ calculator එකක් සහ calendar එකක් තියෙනවා. ඉතින් මේ calendar එක අපි open කරලා මේ scroll කරන button එකෙන් හොවට ඇඟිල්ලෙන් උඩට පල්ලෙහාට කරලා මේක next month එකට දාගන්න පුළුවන්. ඒ වගේම calculator එකේ මේ විදිහේ basic multiplications ටික බලා ගන්න පුළුවන් වෙනවා. මේ calculator එක use කරද්දී අතන ගොඩක්ම ලේසි. මොකද මේකේ තියෙන ලොකු screen එක නිසා. ඊළඟට phone එකේ weather එක අපිට මේ watch එකට sync කරගන්න පුළුවන්. ඊළඟට තවත් පොඩි විශේෂ දෙයක් විදිහට මේකේ අපිට පුංචි game එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි දැන් බලමු මේ side key එකේ තියෙන functions අපි වෙනස් කරගන්න කොහොමද කියලා. ඉතින් මෙතනදී ඔය settings වලට යන්න ඕනේ. ඉතින් settings වල පහන්න ගියාට පස්සේ side key settings කියලා තියෙනවා. ඉතින් මෙතනදී sports blood pressure level එක heart rate එක සහ මෙන්න මෙතන අපිට එක එක විදිහේ ගොඩක් ඉතින් මේ watch එකේ තියෙන හැම app එකක්ම වගේ අපිට මෙන්න මේ side key එක click කරලා open කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඒක ගොඩක් හොඳ දෙයක් කියලා. මොකද මේක මේ SOS කියලා feature එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ side key එක විතර click කරලා SOS කියන feature එකත් enable කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ දේවල් නිසා මේ side key එක නම් ගොඩක්ම useful. ඒ වගේම තමයි මේකේ තියෙන brightness level එක ගැන කතා කරොත් මේක ගොඩක්ම හොඳ මට්ටමේ brightness level එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ගොඩක්ම අවුව තියෙන වෙලාවක වුණත් display එකේ තියෙන දේවල් rate කරගන්න පුළුවන්. ඒ වගේම මේ watch එක remote shutter එකක් විදිහට use කරන්න පුළුවන්. ඊළඟට watch එකේ charging ගැන බලුවොත් මේ watch එක ලේසියෙන්ම අපිට හම්බෙලා තියෙන charge එක උඩින් තියලා ඔය charge කරගන්න පුළුවන්. ඉතින් මේ watch එක සාමාන්‍ය charge වෙන්න පැය භාගයක් පැයක් විතර අතර charge වෙනවා watch එක සම්පූර්ණයෙන්ම. ඒ වගේම තමයි watch එක අපි එකපාරක් charge කරලා දවසක් දෙකක් විතර කිසිම අවුලක් නැතුව use කරන්න පුළුවන්. ඉතින් අන්තිමට මට කියන්න පුළුවන් මේ ගානට තියෙන ගොඩක්ම හොඳ watch එකක් තමයි මේක. මොකද මේ price range එකේ තියෙන ගොඩක් watch වල නැති ලොකු display එකක් තියෙනවා. ඒ වගේම features අපිට ගොඩකුත් මේකෙදි බලා ගන්න පුළුවන් වෙනවා. මේ price range එකේ තියෙන අනිත් watch වල නැති. ඒ වගේම watch එකේ strap එක අරමුණා නම් මේ watch එක සම්පූර්ණයෙන්ම Apple watch එක වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම නමුත් ඔයාලට Apple watch එකක strap එකක්වත් මේකට දාන්න පුළුවන්. මොකද දෙකම එකම size තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේ T900 Ultra Smart Watch එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් T900 Ultra Smart Watch එක සහ T800 Ultra Smart Watch එක compare කරලා බලමු. මේ watch එකෙන් මොකක්ද හොඳම කියලා. ඒ නිසා Tech Video channel එක subscribe කරලා තියාගන්න.